ඔයා නේද අර අලුතෙන් ඉන්ටර්න් ආපු නංගි? ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. I am here for you. මං ඔයාට දන්නේ නැති දේවල් කියලා දීලා හොඳට බලා ගන්නම්. අනේ thank you අයියේ. අර මගේ යාළුවෝ ඉන්නව නේද? උන් තනිකර කොටි හපුවෝ. ඔයාලා වගේ අහිංසක මුව පැටව් අල්ලගන්න තමයි ඔවුන් මේ ෆයිල් අරන් එහෙම දුවන්නේ. ඔයා අහු වෙන්න එපා. හිරෝ මචං අර මගෙන් ගත්ත ණය. අඩෝ උඹ මගේ කාපන්. ලබන සතියේ දෙන. ඊළඟට නංගි ඔය බොසා ඉන්නව නේද? ඕකා රෑ දවල් නොබලා අපෙන් බැලමේකාරකම් කරනවා. ඕකගේ මූණක් බලලා හිනා වෙන්න හොඳ නෑ. හිරෝ මේ මාසේ ටාගට් එක ගැහුවොත් බෝනස් දෙනවා හරි. හිනා වෙන්නේ මේ. ආදරේ බොසා. අනික් උන් HR එකේ මං පොඩි සයිඩ් බිස්නස් වලකට යන්න නිවාඩුවක් ඉල්ලුවා. දුන්නේ එකට ඉඳන් කෙකට පොළින්නේ. උන් ඉඳන් ඉන්නේ උන්ට වඳින්න ඕනේ කියලා. මචං හිරෝ මේ නිවාඩු ඇප්‍රූව් වෙලා තියෙන්නේ. මං මේල් එක සෙන්ඩ් කරන්නම්. අඩෝ වැද්දත් මදි මචං. මේ අයියේ ඔය ඔෆිස් එකේ හැමෝටම එක එක ඒවා කිව්වට හැමෝත් එක්කම හොඳින් ඉන්නවා. ඒ කොහොමද? ජීවත් වෙනකොට සේරම දේවල් බැලන්ස් එකේ තියාගන්න ඕනේ. කියන්න. මචං අද රෑට සෙට් වෙමුද? අනේ අයියේ ඔෆිස් වල වැඩ කරන හාලත් බොනවද? නෑ නානවා..